Can you please tell me the time? අනේ මට පොඩ්ඩක් කියන්න පුළුවන්ද වෙලාව කීයද කියලා. ඉතින් මේ වගේ එල්ලීම් වලට අපි ඉංග්‍රීසි වලින් කියන්නේ polite request කියලා. polite request කියන්නේ ආචාරශීලී එල්ලීම් වලට. අපි දෙයක් කාගෙන් හරි අහනකොට ටිකක් ආචාරශීලී විදියට, ටිකක් හොඳ විදියට ඇහුවොත් තමයි අපිට උත්තරයක් ගන්න ලේසි වෙන්නේ. ඉතින් මම මේ වීඩියෝ එකෙන් කතා කරනවා polite request 50ක් ඔයාට එදිනදා ජීවිතයේදී ඉංග්‍රීසි කතා කරද්දී භාවිතා කරන්න අත්‍යවශ්‍යම වෙනවා. ඔයා ගෙදර හිටියත්, ඔයා පාසලට ගියත්, ඔයා ඔෆිස් එකට ගියත්, ඔයා පාරේ හිටියත් ඔයාට මේ polite request ටික වැදගත් වෙයි. ඔයා ඉංග්‍රීසි කතා කරනවා නම් ගොඩාක් ආචාරශීලී විදියට. එහෙනම් අපි යමු වීඩියෝ එකට. Examples of polite request at home. ගෙදරදී මොනවද ඔයාට කියන්න පුළුවන් ආචාරශීලී ඉල්ලීම්. ඉතින් අපි බලමු උදාහරණ වාක්‍ය කිහිපයක්. Mom, can you close the door please? අම්මේ පොඩ්ඩක් දොර වහන්න පුළුවන්ද කරුණාකරලා. Mom, can you close the door please? Honey, can you please eat with your mouth closed? honey කියලා කියන්නේ ඔයා ගොඩක් ආදරය කරන කෙනාට. හිතන්නකෝ husband or wife වෙන්න පුළුවන්. අපි කියමුකෝ ආදරයට බබා කියලා. බබා ඔයාට පුළුවන්ද පොඩ්ඩක් කට වහගෙන කන්න. honey, can you please eat with your mouth closed? Can you shut the window? ඔයාට පුළුවන්ද ජනේලය වහන්න. the room is already too cold. දැනටමත් කාමරේ ඕනවටත් වඩා සීතලයි. අමා, can you bring me the newspaper please? අමා මට පොඩ්ඩක් පත්තරේ ගෙනත් දෙන්න පුළුවන්ද කරුණාකරලා. අමා, can you bring me the newspaper please? Dasun, will you stop bothering mom? She's working. තාත්තා පුතාට කියන කතාවක් වෙන්න පුළුවන්. දසුන් කියන පුතාට කියනවා අම්මට කරදර කරන එක පොඩ්ඩක් නවත්වනවද? Dasun, will you stop bothering mom? She's working. ඇය වැඩ කරන ගමන් ඉන්නේ. Hey, can you please receive the parcel? I'm going to take a shower. ඔයාට පුළුවන් ද පාර්සල් එකක් එනවා ඒක බාර ගන්න. ඒක ගන්න. මම පොඩ්ඩක් නාගන්නයි යන්නේ. Could you get me a cup of coffee? ඔයාට පුළුවන් ද මට කෝපි කෝප්පයක් හදාගෙන අරන් එන්න. Could you get me a cup of coffee? Will you stop making noise? අනේ ඔයාට පුළුවන් ද පොඩ්ඩක් සද්ද නොකර ඉන්න. කෑ ගහන්න එපා. Will you stop making noise? I can concentrate on my study. මට බෑ මගේ අධ්‍යයන කටයුතු වලට මට පාඩම් කරන්න අවධානය ලබා ගන්න බෑ ඔයා කෑ ගැහුවොත්. Could you feed something to the baby? feed කියලා කියන්නේ ආහාර ලබා දෙනවා කියන එක. ඔයාට පුළුවන් ද බබාට කෑම ටිකක් කවන්න. කෑම ටිකක් ලබා දෙන්න. Could you feed something to the baby? Could you turn off the lights please? I can sleep. ඔයාට පොඩ්ඩක් පුළුවන් ද මේ ලයිට් වහන්න. Could you turn off the lights please? I can sleep. මට නිදා ගන්න බෑ. Examples of polite request at school. පාසලේදී ඔයාට කියන්න පුළුවන් ආචාරශීලීම ඉංග්‍රීසි වාක්‍ය මොනවද කියලා දැන් අපි බලමු. Teacher, would you mind giving me a feedback on my homework? ඔයා ටීචර් ගාවට ගිහිල්ලා කියනවා ටීචර් මගේ homework ටික බලලා ගෙදර වැඩ ටික බලලා මට feedback එකක් දෙන්න. feedback එකක් කියන්නේ මේවා හොඳද නරකද කියලා මට පසු ප්‍රතිචාරයක් ලබා දෙන්න කියලා ළමයෙක් ටීචර්ට කියනවා. Can you pass me that book? ඔයාට පුළුවන්ද ඒ පොත මට එවන්න. Can you pass me that book? Could you please help me with my homework? අනේ ඔයාට පොඩ්ඩක් පුළුවන්ද මගේ ගෙදර වැඩවලට උදව් වෙන්න. Could you please help me with my homework? Could you please keep quiet? ඔයාට පුළුවන්ද පොඩ්ඩක් සද්ද නැතුව ඉන්න. Could you please keep quiet? Can you please change your seat? අනේ ඔයාට පුළුවන්ද ඔයාගේ ආසනය නැත්නම් ඔයා ඉන්න පුටුව මාරු කරන්න. මට ඔතෙන්ට එන්න ඕනේ. Can you please change your seat? Could you show me the way to the library? ඔයාට පුළුවන්ද මට කියන්න පුස්තකාලයට යන පාර. Could you show me the way to the library?
Can you please hold this book for me? ඔයාට පුළුවන්ද මේ පොත පොඩ්ඩක් මං වෙනුවෙන් අල්ලගෙන ඉන්න? Can you please hold this book for me? Will you pass me the ball? ඔයාට පුළුවන්ද මට බෝල් එවන්න? මට බෝල් එවන්නකෝ අනේ. Will you pass me the ball? Examples of polite request at work. වැඩ කරන තැන ඔෆිස් එකේදී ඔයාට කියන්න පුළුවන් ආචාරශීලී ඉල්ලීම් මොනවද කියලා දැන් අපි බලමු. Could you give me some time after lunch? දවල් ආහාරයට පස්සේ මට පොඩි වෙලාවක් දෙන්න. Could you give me some time after lunch? Could you please send me the project files in the zip format? zip format එක කියලා කියන්නේ ඕගොල්ලෝ දන්නවා ෆයිල් එකක් send කරන format එකක්. අන්නේ zip format එකෙන් ඔයාට පුළුවන් ද project file එක මට එවන්න. Could you please send me the project files in the zip format? Do you mind passing the stapler? Stapler එක කියන්නේ stapler එක කියලා අපි කියන්නේ කටු ගන්න පාවිච්චි කරන්නේ. ඔයාට පුළුවන් ද මට stapler එක එවන්න? Would you please take your seat? ඔයා ඔයාගේ අසුනෙන් වාඩි වෙනවද? කරුණාකරලා ඔයාගේ අසුනෙන් වාඩි වෙන්න. අදාළ අසුනෙන් වාඩි වෙන්න. Would you please take your seat? Could you possibly meet me next week at office? ඊළඟ සතිය ඔෆිස් එකේදී ඔයාට පුළුවන් ද මාව හමු වෙන්න? ඔයාට එම අවස්ථාවක් තියනවද? Could you possibly meet me next week at office? Could you telephone me in the afternoon? දවල් කාලේදී afternoon එකෙන් පස්සේ ඔයාට පුළුවන් ද මට කතා කරන්න call එකක් දෙන්න? Examples of polite request at the restaurant. restaurant එකකදී කෑම කන තැනකදී hotel එකකදී ඔයාට මොනවද කියන්න පුළුවන් ආචාරශීලී ඉල්ලීම් කියලා දැන් අපි බලමු. Can you add some extra cheese? ඔයාට පුළුවන් ද තව ටිකක් අමතරව cheese ටිකක් වැඩි කරලා දාන්න? Excuse me, would you mind leaving this seat for this old lady? මේ වයසක කාන්තාවට ඔයාට පුළුවන් ද අනේ කරුණා කරලා මේ පුටුව දෙන්න. ඔයා වෙන පුටුවකට ගිහින්. Do you mind passing me the salt? ඔයාට පුළුවන් ද මට ලුණු එක එවන්න? Do you mind passing me the salt? Can you play some soft music? ඔයගොල්ලෝ දන්නව රෙස්ටෝරන්ට් වල මියුසික් දාලා තියෙනවා, සංගීතය දාලා තියෙනවා. සමහර සංගීතය ටිකක් අපිට අහන්න අමාරුයි. ඒ නිසා ඔයාට ඉල්ලීමක් කරන්න පුළුවන් මෘදු සංගීතය ටිකක් ස්ලෝ එකේ යන මියුසික් ට්‍රැක් එකක් ඔයාට ප්ලේ කරන්න පුළුවන්ද? Can you play some soft music? Could you please arrange one more table for us? ඔයාට පුළුවන්ද නැත්නම් ඔයාලට පුළුවන්ද අපිට තවත් එක ටේබල් එකක් මේසයක් සකස් කරලා දෙන්න? නැත්නම් අපිට කෑම ගන්න මේසයක් arrange කරලා දෙන්න? Could you please change this food? I can see a fly on the rice. ඔයාට පුළුවන්ද මේ කෑම එක මාරු කරලා දෙන්න, වෙන කෑම එකක් මට දෙන්න? I can see a fly on the rice. මම දැක්ක බත් එකේ මේ බත් එකේ මැස්සෙක් ඉන්නවා. fly කියන්නේ මැස්සට ඉංග්‍රීසි වලින්. Would you please turn on some more lights? මෙතන ටිකක් කරවලයි. ඔයාට පුළුවන් ද තව light ටිකක් on කරන්න? Would you please turn on some more lights? Can you give us some forks? ඔයාට පුළුවන් ද අපිට තව ගෑරුප්පු ටිකක් දෙන්න? Can you give us some forks? Examples of polite request at the public place. පොදු ස්ථානයකදී එළියේදී ඔයාට කියන්න පුළුවන් ආචාරශීලී ඉල්ලීම් මොනවද කියලා අපි දැන් බලමු. Would you mind moving aside? හිතන්නකෝ කෙනෙක් ටිකක් මැදට වෙලා හිටගෙන ඉන්නවා. ඔයාට ඕනේ අයිනට යන්න. පොඩ්ඩක් පැත්තකට යන්න පුළුවන්ද කියලා ආචාරශීලීව එයාගෙන් අහන්න. Would you mind moving aside? ඔයාට පොඩ්ඩක් පැත්තකට යන්න පුළුවන්ද? අයිනට යන්න පුළුවන්ද? Could you please press number 5? හිතන්නකෝ අංකයක් ඔබන්න අවස්ථාවක් තියෙනවා. ඉතින් ඔයාට කාගෙන් හරි අහන්න පුළුවන් ඔයාට පුළුවන් ද අංක 5 ඔබලා දෙන්න මං වෙනුවෙන්? Could you please press number 5? Could you tell me how to get to the supermarket? ඔයාට චුට්ටක් මට කියන්න පුළුවන් ද කොහොමද සුපර් මාකට් එකට යන්නේ කියලා? Could you tell me how to get to the supermarket? Do you mind giving me a hand with my luggage? ඔයාට පුළුවන් ද මේ luggage එක නැත්තම් මේ මගේ බෑග් එක අරන් යන්න පොඩි උදව්වක් කරන්න? Giving me a hand කියන්නේ උදව්වක් කරනවා කියන එක. Would you mind holding the baby for me? ඔයාට චුට්ටක් පුළුවන් ද මේ මගේ බබාව වඩා ගන්න? මෙහෙම ප්‍රසිද්ධ කතාවක් තියෙනවා අහලා තියෙනව නේද? ඔයාට පුළුවන් ද මේ බබාව චුට්ටක් අල්ල ගන්න? Would you mind holding the baby for me?
could you help me hire a taxi? I'm pretty new here. මම මෙහෙට ගොඩාක් අලුත් කියන එක තමයි I'm pretty new here කියන්නේ. ඔයාට පුළුවන් ද මට ටැක්සි එකක් hire කරලා දෙන්න? Could you help me hire a taxi? I'm pretty new here. Could you please keep an eye on my dog? I'll be right back. ඔයා බල්ලත් එක්ක ටවුන් එකට යනවා. ඔයා චුට්ටක් ඇතුළට යනවා, එළියට යනවා වෙන්න පුළුවන්. ඔයාට ළඟ ඉන්න කෙනෙකුට කියන්න පුළුවන් could you please keep an eye on my dog? චුට්ටක් මගේ බල්ලා දිහා ඇහැ ගහගෙන ඉන්නවා. පොඩ්ඩක් බලනවාද මගේ බල්ලා දිහා එයා කොහෙද යනවද කියලා. I'll be right back. මං ඉක්මනින්ම එනවා. Could you please open the door for that old lady? අර වයසක කාන්තාව වෙනුවෙන් ඔයාට පුළුවන් ද දොර ඇරලා දෙන්න? Could you please open the door for that old lady? I wonder කියන එකෙන් අදහස් වෙන්නේ polite request එකක් කියන එක. ටිකක් මේක ආචාරශීලී විදියට ඉල්ලීමක් කරනවා කියන එක තමයි I wonder කියන වචනයෙන් තේරුම් ගන්න පුළුවන් වෙන්නේ. I wonder if you could drive a little faster. හිතන්නකෝ යාළුවෙක් එක්ක යනවා කාර් එකේ කොහරි ගමනක්. ඔයාට එයාට එකපාරටම කියන්න බෑ ටිකක් හයියෙන් යන්න කියලා. ඔයාට ටිකක් ආචාරශීලී ඉල්ලීමක් කරන්න තමයි වෙන්නේ. ඔයාට පුළුවන් ද චුට්ටක් හයියෙන් එලවන්න. I wonder if you could drive a little faster. Guys වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යයෙන්ම like එකක් දාගෙන යන next වීඩියෝ එකත් එක්ක අනිවාර්යයෙන්ම ඔයාට එකතු වෙන්න පුළුවන්. ඔයා subscribe කරලා තියාගත්තොත් මේ channel එක. එහෙනම් next වීඩියෝ එකෙන් ඉක්මනට හැමෝටම good luck. හැමෝටම goodbye.